වැරදි මිනිස්සුන්ට ආදරය කරපු එක ගැන, වැරදි යාළුවෝ වෙනුවෙන් කැපකිරීම් කරපු එක ගැන, වැරදි සම්බන්ධතා ඇතුලේ කාලය නාස්ති කරපු එක ගැන පොඩි හරි දුකක් පසුතැවීමක් අපි හැම කෙනෙක්ගේම ජීවිතය ඇතුලේ තියෙනවා. එහෙම අයට ආදරය කිරීම නිසා, එහෙම අය වෙනුවෙන් කාලය නාස්ති කිරීම නිසා අපි නොදැනුවත්වම අපි ජීවිතය ඇතුලේ ලොකු පාඩමක් ඉගෙනගෙන තියෙනවා. මොකද අපිට නිවැරදිම මිනිස්සුන්ව අඳුරගන්න පුළුවන් වුණේ අපි නොගැලපෙන මිනිස්සුන්ව ආශ්‍රය කරලා තිබ්බ නිසා. වැරදි මිනිස්සුන්ට ආදරය කරලා තිබ්බ නිසා. වැරදි මිනිස්සු වෙනුවෙන් අපිට එච්චර දේවල් කරන්න පුළුවන් වුණා නම් හරි මිනිස්සු වෙනුවෙන් අපිට කොච්චර දේවල් කරන්න පුළුවන් ඇද්ද? ඒ නිසා වැරදි මිනිස්සුන්ට ආදරය කරපු එක ගැන, වැරදි යාළුවෝ වෙනුවෙන් කැපකිරීම් කරපු එක ගැන, පැටලිලි සහගත අතීත සම්බන්ධතා තිබ්බ එක ගැන අපේ ජීවිතය ඇතුලේදී අපි අපිටම සමාව දෙන්න පුරුදු වෙන්න ඕන. ඒ වැරදීම්ම තමයි හරි තැන්වල නතර වෙන්න අපිට දවසක පාර කියලා දෙන්නේ.